යෝල් නාසියන් කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලිය මේ දිනවල අබුඩාබි නුවර කේන්ද්‍ර කරගෙන මේ පැවැත්වෙනවා. ඉතින් අද පැවැත්වෙන අවසන් පූර්ව රටේ තරඟ තරගය පැවැතුනා ඉන්දියාව සහ බංග්ලාදේශ කණ්ඩායම අතර. ඉතින් බංග්ලාදේශ නායකයා කාසීවාසි ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව ඉන්දිය කණ්ඩායමට ආරාධනා කරනවා පළමුව පන්තුවට පහර දීමට. නමුත් ඉන්දිය කණ්ඩායමට අපේක්ෂිත ලකුණු ප්‍රමාණයක් රැස් කර ගැනීමට හැකියාව ලැබුණේ නැහැ. උන්ට රැස් කරගන්නු ලැබීමට හැකියාව ලැබුණේ ලකුණු 188ක් පමණයි. පන්දු අර 42යි පන්දු 4ක් අවසානයේ සීලිමු දෙනා දැවි පන්දුර පහර දීමේදී මුෂීර් ඛාන් ලකුණු 50ක් රැස් කිරීමට සමත් වුණා 4 පාර 3ක් සමගින්. ඊට අමතරව මුරුගන් අභිෂේක් ලකුණු 62කුත් පන්දු යැවීමේදී මරුෆ් මරිදා ලකුණු 41කට කඩලු 4කුත් බෙදීමට සමත් වුණා. ඉතින් පිළිතුරු ඉල්ලුම් ක්‍රීඩා කිරීමට පැමිණි බංග්ලාදේශ කණ්ඩායම පන්දු අර 42යි පන්දු 5ක් අවසානයේ ලකුණු 189ක් ලබා ගනිමින් තරඟය ජයග්‍රහණය කර අවසන් මහා තරඟයට සුදුසුකම් ලබා ගනු ලැබුවා. ඉතින් පන්දුර පහර දීමේදී අරිෆුල් ඉස්ලාම් ලකුණු 94ක් ලබා ගනු ලැබුවා 4 පාර 6ක් සහ 6 පාර 4ක් සමගින්. ඒ අනුව ඉන්දියා කණ්ඩායම ප්‍රබල ඉන්දියා කණ්ඩායම පරාජය කරමින් ආසියාන කුසලාන අවසන් මහා තරඟයට සුදුසුකම් ලබා ගැනීමට බංග්ලාදේශ කණ්ඩායම සමත් වුණා. මේක මොකද පෙරලිකාර කණ්ඩායමක් බංග්ලාදේශ කණ්ඩායමේ තරඟාවලියේ. ශ්‍රී ලංකා කණ්ඩායමත් පරාජයට පත් වුණා. ඔවුන් ලංකාව සහ එක්සත් අරාබි එමිර රාජ්‍ය කණ්ඩායම සහ ජපාන කණ්ඩායම පරාජය කරමින් බී කාණ්ඩයේ අපරාජිත තමයි ඔවුන් ඉන්දියාව සමග අවසන් පූර්ව වටේට සුදුසුකම් ලබා ගන්න ලැබුවේ. ඉතින් ඉන්දියාව පරාජය කරමින් ඔවුන් අවසන් වටේ අවසන් මහා තරඟය සඳහා සුදුසුකම් ලබා ගත්තා. අනිකුත් තරඟේ පැවැත්තුනේ සත්කාරක එක්සත් අරාබි එමිර රාජ්‍ය සහ පාකිස්තානය අතර. ඉතින් පළමු පන්දුර පහර දුන්නු එක්සත් අරාබි එමිර රාජ්‍ය කණ්ඩායම ලකුණු 193ක් පමණයි රැස් කරගන්නේ සියලුම දෙනා දැවි. නායක අයාන් ඛාන් ලකුණු 55ක් රැස් කරගත්තා. පිළිතුරු ඉල්ලුම් ක්‍රීඩා ක්‍රීමට පැමිණි පාකිස්තාන කණ්ඩායමට ලකුණු 182ක් පමණයි රැස් කිරීමට හැකියාව ලැබුණේ පන්දු අර 49කදී සියලුම දෙනා දැවි. ඉතින් ඒ අනුව පෙරලිකාර ජයක් වාර්තා කිරීමට එක්සත් අරාබි එමිර රාජ්‍ය කණ්ඩායම සමත් වුණා. ඉතින් මේක ඉතාම සුවිශේෂී අවස්ථාවක්. මොකද ඉතිහාසයේ කවදාවත් යෝන් ආසියානු කුසලාන ඉතිහාසයේ කිසිම දිනක බංග්ලාදේශයේ සහ එක්සත් අරාබි එමිර රාජ්‍ය පැමිණිලා නැහැ. අනිවාර්යයෙන්ම බොහෝ දෙනා බොහෝ විස්තර විචාරකයන් ප්‍රේක්ෂකයන් සිටුවේ ඉන්දියාව සහ පාකිස්තානය අවසන් මහා තරඟයට සුදුසුකම් ලබා ගන්නවී කියලා. නමුත් පෙරලිකාර විදියට බංග්ලාදේශයේ සහ එක්සත් අරාබි එමිර රාජ්‍ය කණ්ඩායම සුදුසුකම් ලබා ගත්ත අවසන් මහා තරඟයට. ඉතින් යෝන් ආසියානු කුසලානේ පැත්තෙන් දැනට ලැබෙන තොරතුරු එහෙමයි. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න, අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ගිහිල්ලා නම් සුබ දවසක්.